හදිසියෙවත් මෝටර් සයිකල් ස්ටාර්ට් වෙන්නේ නැත්නම් සේරට කලින් ඉස්සෙල්ලා බලන්න ඉග්නිෂන් ස්විච් එක ඔන් එකට කරකොලක් තියෙන කියලා. ඊළඟට බලන්න ටැංකියේ තෙල් තියෙනවද කියලා. කාබුලේටරේට තෙල් හම්බ වෙන්නේ කරාමේ තියෙන පැත්තෙන්. කරාමේ හරහා තමයි පෙට්‍රල් හම්බ වෙන්නේ. එහෙමනම් ටැංකියේ කරාමේ තියෙන පැත්ත හොඳට මේ පැත්තේ පෙට්‍රල් තියෙන්න ඕනේ. ඒ පැත්තේ අඩිය පෙට්‍රල් නැත්තම් සයිකලේ පැත්ත පෙරලලා ඒ පැත්තට පෙට්‍රල් ටිකක් අරගන්න වෙනවා. ස්ටාර්ට් කරගන්න ඕන නම් සයිකලේ. සාමාන්‍යයෙන් අත්දැකීමෙන් දන්නවා ඇති එන්ජින් එකක් ස්ටාර්ට් කරනකොට, ඒ කියන්නේ මෝටර් සයිකල් එක ස්ටාර්ට් කරනකොට උදේට ස්ටාර්ට් කරන්න ටිකක් අමාරුයි. ඒකට ගොඩක්ම හේතුව තමයි උදේ කාලයේ සීතලයි. ඒ වෙලාවේදී පෙට්‍රල් ඝනීභවනය වීම වැඩි. මේ වෙලාවේදී සාමාන්‍ය විදිහට පෙට්‍රල් වාතයත් එක්ක මිශ්‍ර කරලා ලබා දුන්නොත් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ටිකක් ස්ටාර්ට් වීම ප්‍රමාද වෙනවා. මේකට විසඳුමක් විදිහට ඒ වෙලාවට විතරක් වැඩිපුර පෙට්‍රල් ලබා ගන්න චෝක් එකක් කියලා උපකරණයක් දීලා තියෙනවා කාබුලේටරේට. මේ චෝක් පද්ධතියෙන් කෙරෙන්නේ එන්ජින් එකට ඇද ගන්න වාත ප්‍රමාණය සීමා කරලා ඒ වෙනුවට පෙට්‍රල් ප්‍රමාණය වැඩි කරන එක. ඒකෙදි කරන්නේ වාතයේ එන ගමන් මාර්ගයේ වහපුවාම එන්ජින් එක වැඩ කරන පිස්ටන් එක වැඩ කරනකොට උරා ගන්නවා වේගෙන්. ඒ උරා ගැනීමට වාතය එන්නේ නැහැ. එතකොට ඇදිලා එන්නේ කාබුලේටරේ තියෙන පෙට්‍රල් ටික. සමහර ලාවට අපි ඔය චෝක් එක වහලා තිබුණොත් උලන් එන්නේ නැහැ. ඒනොට පෙට්‍රල් වැඩිපුර එනවා. මේ විදිහට දිගටම තිබුණොත් එහෙම පෙට්‍රල් හොඳටම වැඩි වෙලා ප්ලග් එක වැඩ කරන්නේ නැතුව යනවා. අන්න එතකොටත් චෝක් එක වහගෙන ස්ටාර්ට් කරලා ටික දුරක් යනකොට සයිකල් එකපාරට නතර වෙනවා. ඊට පස්සේ කොච්චර කික් කළත් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ප්ලග් වලට පෙට්‍රල් ගහලා ප්ලග් කළු වෙලා වැඩ කරන්නේ නැතුව වෙනවා. ඒ හින්දා ඔයා හොඳට හොයලා බලන්න වගේ කාබුලේටර් එකේ චෝක් එක වහලාද තියෙන්නේ කියලා. ඒකත් ලොකු උදව්වක් වෙයි ස්ටාර්ට් වෙන්නේ නැති වුණා. චෝක් එක පල්ලෙහා, චෝක් එක උඩට, පල්ලෙහාට උඩට දාලා තියෙන්න ඕනේ. මෙන්න මෙහෙම. මෝටර් සයිකලේ ස්ටාර්ට් වෙන්නේ නැති වෙලාවට ටෙස්ට් කරන්න තියෙන පහසුම තැනක් තමයි ස්පාර්ක් ප්ලග් එක ගලවලා බලන එක. එතකොට ඒකදී අපිට කාරණා දෙකක් බලන්න තියෙනවා. එකක් ස්පාර්ක් ප්ලග් එකේ ස්වභාවය බලන්න ඕනේ. ඒකේ පාට. ඒක ගෙවිලාද? ඒකේ මුකුත් බැඳිලාද? ඒ වගේ වෙලාවට ස්පාර්ක් ප්ලග් එක වැඩ කරන්නේ නැහැ නේ. එහෙම හොඳයි නම් ඊළඟට අපිට බලන්න වෙනවා ප්ලග් එකෙන් කරන්ට් එක කොහොමද පනින්නේ? නිල් එළිය පනින්න ඕනි ප්ලග් එක ටෙස්ට් කරනකොට කරන්ට් එක පිටදී ගලවලා රතු පාට එළිය එනවා නම් එක්කෝ ප්ලග් එකේ දෝෂයක් නැත්නම් ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් නිසා කරන්ට් එක මදි. එහෙම වුණොත් ප්ලග් එක ගලවන්න, ප්ලග් එක ගලවලා කරන්ට් එක ටෙස්ට් කරන්න. ප්ලග් එක ගලවලා කරන්ට් එක ටෙස්ට් කරනකොට නිල් එළිය එනවා නම් එහෙනම් දෝෂය තිබිලා තියෙන්නේ ප්ලග් එකේ. හැබැයි එතෙන්දි රතු පාට එළියක් එනවා නම් ඉග්නිෂන් පද්ධතිය ටෙස්ට් කරන්න වෙනවා. මේවට පේන්නේ අලුත්ම ස්පාර්ක් ප්ලග් එකක විදිය. මෙතන මම පෙන්නලා තියෙන්නේ ඉලෙක්ට්‍රෝඩ් ස්පාර්ක් ප්ලග් එකේ. අපි ඒකට කියනවා ප්ලග් පොයින්ට් එක කියලා. ප්ලග් පොයින්ට් එක හොඳට පිරිසිදුව තියෙන්න ඕනි. වෙනත් අපද්‍රව්‍ය වලින් ඒ ඉලෙක්ට්‍රෝඩ් වැහිලා තියෙන්න බෑ. එහෙම වුණොත් ඇතුලේදී ස්පාර්ක් එක පනින්නේ නැහැ. පිටදී ඔයා ස්පාර්ක් ප්ලග් එක ටෙස්ට් කරනකොට ස්පාර්ක් එක පනිනා වගේ පෙනුනත් ඇතුලේ තියෙන්නේ අධික පීඩනයක්. මේ අධික පීඩනයේදී පිටදී පැන්නත් ඇතුලේදී පනින්න තියෙන සම්භාවිතාව ගොඩක් අඩුයි. මේ සයිකලේ තියෙන ස්පාර්ක් ප්ලග් එක සුදු පාට අලු පාට වගේ පාටක් තියෙන්නේ. ප්ලග් එකේ මුකුත් බැඳිලා නැහැ. ඒ වගේම තමයි මේක ගෙවිලත් නැහැ. ඒ කියන්නේ මේ ප්ලග් එක හොඳයි කියන එක. ස්පාර්ක් ප්ලග් එකක් සවුතු වුණොත් ඒකේ වර්ණය කළු පාට වෙනවා ගොඩක් වෙලාවට. ඒ වගේම මේ වෙන වෙන අපද්‍රව්‍ය ඒකේ රැඳෙනවා. උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම පෙට්‍රල් වැඩි වුණොත් කාබන් බැඳෙනවා ගොඩක්. එතකොට කාබන් වලට කළු පාට වෙනවා. එතකොට ප්ලග් එක වැඩ කරන්නේ නැතුව යනවා. එන්ජින් එකේ ඔයිල් ගහනවා නම් සිලින්ඩර් එක ඇතුළට ප්ලග් එකට එතකොට ප්ලග් කළු පාට වෙනවා. ඒ වෙලාවෙදිත් ප්ලග් වැඩ කරන්නේ නැහැ. ප්ලග් එක සාමාන්‍යයෙන් තියෙන ඕනි පාට ගත්තාම සුදු පාට, අලු පාට, ලා දුපුරු පාට, චොකලට් පාට, ගඩොල් රතු පාට,
ඔය වගේ තමයි තියෙන්න ඕනේ හොඳ ප්ලග් එක. හැබැයි ප්ලග් එක සවුත් වුණාම බැටරි ටර්මිනල් එකේ මේ ඔක්සයිඩ් බැඳෙන්නේ. ඒ වගේ තියෙන්න ඕනේ විදිහට නෙවෙයි වෙනත් බාහිර දෙයක් බැඳිලා තියෙනවා ප්ලග් එකේ. ඒක අඳුර ගන්න පුළුවන් බලපුවාම. එහෙම තියෙන්න බෑ. හොඳට පිරිසිදුව තියෙනවා. එහෙම අපවිත්‍ර වෙලා තියෙනවා නම් කරන්න ඕනේ දේ තමයි ස්පාර්ක් ප්ලග් එක වයර් බ්‍රෂ් එකකින් හොඳට සුද්ධ කරන්න. ප්ලග් එකේ ඉලෙක්ට්‍රෝඩ්ස් අතර පරතරය හදන්න ඕනි. ප්ලග් පරතරය හදන්න ඕනි හේතුව කියන්නම්. පිටදී ස්පාර්ක් ප්ලග් එක ටෙස්ට් කරනකොට ස්පාර්ක් හොඳට පැන්නත් ඇතුලේ තියෙන අධික පීඩනයට එහෙම පනින්නේ නැහැ. ඒ නියම පරතරය තියෙන්න අවශ්‍ය වෙනවා. ස්පාර්ක් ප්ලග් එක ගෙවිලා තියෙන්නත් බෑ. එහෙනම් කාරණා කිහිපයක් තියෙනවා අපි සැලකිලිමත් වෙන්න ඕනි. පළවෙනි කාරණාව බලන්න ඒකේ පාට. දෙවෙනියට බලන්න ඒක ගෙවිලාද කියලා. ඉලෙක්ට්‍රෝඩ. තුන්වෙනියට බලන්න වෙනත් අපද්‍රව්‍යයක් ඉලෙක්ට්‍රෝඩ උඩ බැඳිලා තියෙද කියලා. ඔය කාරණා එකක්වත් සිද්ධ වෙන්න බෑ. හතරවෙනි කාරණාව තමයි ප්ලග් එක හයි කරන්න කලින් ප්ලග් එකේ ටර්මිනල්ස් ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝඩ්ස් අතර පරතරය හදන්න ඕනේ. ඔයාට මේ ගැන ඉදිරියේදී ස්පාර්ක් ප්ලග් සම්බන්ධයෙන් කරන වෙනම වීඩියෝ එකදී වැඩි දුරටත් ගැඹුරු විස්තරයක් කරනවා. ඒකේදී ඔයාට උන් ඉගෙන ගන්න පුළුවන්. දැනට ඔයා සුද්ධ කරලා දාන්න එක විතරක් කරන්න. නැත්නම් හොඳම දේ තමයි අලුතෙන් ස්පාර්ක් ප්ලග් දාන එක. ඔයාගේ මෝටර් සයිකලේ ක්‍රියාකාරීත්වයට වැදගත් වෙන මූලික කාරණා දෙකක් තියෙනවා. එකක් පෙට්‍රල්. අනිත් එක තමයි ඉග්නිෂන්. දැන් මේ හිතන්න ඔයාගේ එන්ජින් එක කියලා. මේ තියෙන වගේ එන්ජින් එක මෝටර් සයිකල් එකේ. දැන් ඒක ඇතුලේ තියෙනවා මෙන්න මෙහෙම පිස්ටන් එකක්. මේ පිස්ටන් එක උඩ පහළ යනකොට මෙතන විශාල ගිනි පුළිඟුවක් ඇති කරනවා. ඒ ගිනි පුළිඟුව ඇති කරන්නේ මෙන්න මේ ස්පාර්ක් ප්ලග් එකකින්. එතකොට මේ ස්පාර්ක් ප්ලග් එක ගැන කතා කළොත් එහෙම මේ ස්පාර්ක් ප්ලග් එකකින් තමයි හරියට අපි ගිනි කූර පත්තු කරනවා වගේ ගින්දර ඇති කරන්නේ. එතකොට මේ ස්පාර්ක් ප්ලග් එකේ මුදුනේ තියෙනවා මෙන්න මේ විදිහේ ප්ලග් টොප් එක. එතකොට ස්පාර්ක් ප්ලග් එක, ප්ලග් টොප් එක, ප්ලග් টොප් එකට කරන්ට් එක එන්නේ ඒ කරන්ට් එක එන්න සම්බන්ධ වෙන්නේ ප්ලග් වයර් එක. ප්ලග් වයර් එක ඊට පස්සේ සම්බන්ධ වෙනවා ඉග්නිෂන් කොයිල් එකට. ඉග්නිෂන් කොයිල් එකට කරන්ට් එක එන විදිය මෙහෙමයි. ඒක ආකාර දෙකක් තියෙනවා. එකක් තමයි අලුතෙන් හදලා වෙන මෝටර් සයිකල් වල තියෙන CDI යුනිට් කියලා එකක්. ඒක යුනිට් එකක්, ඉලෙක්ට්‍රොනික යුනිට් එකක්. එහෙම නැත්නම් ඉස්සර තිබුණා contact breaker point කියලා, මේ CB point කියලා කියනවා, point ignition කියලා කියනවා, breaker point ignition කියලා කියනවා. තව කියනවා platinum point කියලා. ඒ වගේ සිස්ටම් එකක් කලින් මෝටර් සයිකල් වල තිබුණා. එතකොට ඔයාලට මේ CDI unit ignition ගැන, platinum point ignition ගැන ඉගෙන ගන්න වෙනවා. මේ CDI unit එකට කරන්ට් එක එනවා, earth එක එනවා, pulsar signal එනවා. ඔය වගේ දේවල් ඉගෙන ගන්න වෙනවා. මේකේ inputs මොනවද? තව දේවල් තියෙනවා මේක තව ඉගෙන ගන්න CDI පැත්ත ගැන. මේකෙදි මේ කරන්ට් එක ගැන කතා කළොත් මේ කරන්ට් එක එන මෙන්න මේ ධන කරන්ට් එක එන ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි බැටරි එක. මෝටර් සයිකල් එකේ බැටරි එක. මේ වගේ මෝටර් සයිකල් ස්ටාර්ට් කරන්න අනිවාර්යයෙන්ම බැටරිය ඕනේ. එහෙමනම් මේ බැටරිය බහලා තිබුණොත් ඔයාගේ මේ සයිකල් එක ස්ටාර්ට් වෙන්නේ නැහැ. සමහර ඒවා බැටරියෙන් නෙවෙයි කොයිල් එකකින් ගන්නෙ. ඒ කොයිල් එකට කියන්නේ මැගින්ටෝ කොයිල් එක කියලා. මැගින්ටෝ කොයිල් එක. දැන් මැගින්ටෝ කොයිල් එකේ මොන හරි දෝෂයක් තිබුණොත් කරන්ට් එක එන්නේත් නැහැ. දැන් පැට්නම් පොයින්ට් වල මේ පැට්නම් පොයින්ට් සවුත් වෙලා නැහැ. මේකේ තියෙනවා තව කන්ඩෙන්සර් එකක්. ඒ කියන්නේ කැපැසිටර් එකක් තියෙනවා. ඉතින් ඔය වගේ දේවල් තියෙනවා. මේ CB point එහෙම නැත්නම් මේ අපි කියන්නේ platinum point ignition වල මේකටත් කරන්ට් එක දෙන්න ඕනේ අරක වගේම. ඒකෙත් කරන්ට් එක දෙන ධන කරන්ට් එක දෙන ක්‍රම දෙකක් තියෙනවා. එකක් බැටරි එක. අනිත් එක තමයි මේ එකක් බැටරි. දෙවෙනි කාරණේ තමයි මැගින්ටෝ කොයිල් එක. ඉතින් දැන් හිතන්න ඔයාගේ ප්ලග් එක වැඩ කරන්නේ නැහැ කියලා. මේ ප්ලග් එකේ මෙතන ස්පාර්කි වැඩ කරන්නේ නැහැ කියලා. ස්පාර්කි වැඩ කරන්නේ නැත්තම් එක්කෝ ප්ලග් එක, නැත්තම් ප්ලග් টොප් එක, ප්ලග් වයර් එක, ඉග්නිෂන් කොයිල් එක, CDI යුනිට් මොඩල් එකක් නම් CDI යුනිට් එක. එහෙම නැත්තම් මේකේ contact points. ඊගාවට මේ contact points වල එතකොට මෙතන තියෙනවා මේ capacitor. මෙතන wiring මෙතන තියෙන connection adjustments.
ඊගාවට CDA යුනිට් නම් ඒකට තියෙනවා ධන වයර් එක earth වයර් එක තව තියෙනවා මේ kill switch කියලා තව වයර් එකක් තියෙනවා ඊගාවට pulsar line කියලා තව එකක් තියෙනවා ඕ වගේ ඒකේ තියෙන input wire ටික ඒ pulsar එක ඊගාවට kill switch නම් මේ වගේ තියෙන යතුරු switch එක ඒකේ දෝෂයක් වෙන්න පුළුවන් එහෙම නැත්නම් මේ වගේ earth එක හරියට එන්නේ නැතුව එහෙම නැත්නම් ඔයාලට වගේ CD unit එකට current එක එන්නේ නැතුව current එක එන්නේ නැතුනොත් එක්ක battery එහෙම නැත්නම් magneto coil එකේ ලෙඩක් තියෙන්න පුළුවන් දැන් platinum point එකක් නම් මේ ඒකෙත් current එකේ එන්න battery තියෙනවා magneto coil තියෙනවා එතකොට ඔයාලට තේරෙනවා ඇති මෙතන plug එක ගාව current එක එන්නේ නැත්නම් ඔයාලට බලන්න තව ගොඩාක් දේවල් තියෙනවා ඉගෙන ගන්න ඒවා අපි ignition පැත්ත ගැන ඉගෙන ගන්නකොට අපි වෙනම වීඩියෝ එකකදී මේක ගැන ඉගෙන ගන්නවා දැන් ඒ විතරක් නෙවෙයිනේ मोटरसाइकिल स्टार्ट වෙන්න අපිට තව වැදගත් දෙයක් තමයි ඉන්ධන වායු මිශ්‍රණය. දැන් වාතය කොහොමද එන්ජින් එකට ගන්නෙ? එන්ජින් එකට වාතය ගන්නෙ එයාර් ෆිල්ටර් එකකින්. එයාර් ෆිල්ටර් එකක් තියෙනවා. මේ එයාර් ෆිල්ටර් එක બ્લોක් වුණොත් මොටරසයිකල් ස්ටාර්ට් වෙන්න හොර වෙනවා. දැන් මේ විදිහට මේ එන වාතය නිකාම්ම මේ හුලං විතරක් අරගෙන පත්තු කරන්න බෑ. මේකට මොකක් හරි ඉන්ධනයක් අවශ්‍ය වෙනවා. පෙට්‍රල් තමයි ඒකට ගන්නෙ. ඉතින් මේ පෙට්‍රල් බිඳුව මේ විදිහට මේ හරියට මොකද්ද මේ මීදුමක් ස්ප්‍රේ කරනවා වගේ ස්ප්‍රේ කරන්න තියෙන පොඩි යුනිට් එකක් ඒ කාබුලේටර් එක. එතකොට මේ කාබුලේටර් එකේ දෝෂයක් තිබුණොත් එතකොට මොටරසයිකල් ස්ටාර්ට් වෙන්නේ නැහැ මොකද පෙට්‍රල් හම්බ වෙන්නේ නැති හින්දා. එතකොට මේක ගැනත් ඉගෙන ගන්න වෙනවා. දැන් කාබුලේටරේට කොහෙන්ද තෙල් එන්නේ? කාබුලේටරේට තෙල් එන්නේ පෙට්‍රල් ෆිල්ටරේ. පෙට්‍රල් ෆිල්ටරේට කොහෙන්ද එන්නේ? මේකෙන් ෆිල්ටර් වෙනවා පෙට්‍රල්. එතකොට පෙට්‍රල් ෆිල්ටරේට එනවා පෙට්‍රල් කරාමේ. පෙට්‍රල් කරාමේ වහලා තියෙනවා නම් එතකොටත් මොටරසයිකල් ස්ටාර්ට් වෙන්නේ නැහනේ. එතකොට මේ හැරි මොකක් හරි වෙලා બ્લોක් වෙලා තියෙනවනම් එතකොට බට ලීක් වෙලා තියෙනවනම් මේ ෆිල්ටර් બ્લોක් වෙලා තියෙනවනම් ඒත් එන්නේ නැහැ. එතකොට මේ කරාමේට එන්නේ පෙට්‍රල් ටැංකිය ඉඳන්. එතකොට මේ ටැංකිය මොකක් හරි හිර වෙලා රොඩු තියෙනවා එහෙම නැත්නම් පෙට්‍රල් ලීක් වෙලා ඒකෝ පෙට්‍රල් නැතුව මොනවා හරි දෝෂයක් වුණොත් එහෙම වුණොත් පෙට්‍රල් එන්නේ නැත්නම් පෙට්‍රල් ටැංකිය එතකොට මේ බටර් ලයින් සේරම ඒ වගේම පෙට්‍රල් කරාමේ පෙට්‍රල් ෆිල්ටරේ ඒ වගේම කාබුලේටරේ ගත්තොත් කාබුලේටරේ සුද්ධ කරන්න ඒක ඇඩ්ජස්ට්මන්ට්ස් කරන්න ඒ කියන්නේ ටියුන් කරන්න ඒකේ දෝෂයක් තිබුණොත් රිපෙයාර් කිට් දාන්න එහෙම නැත්නම් කාබුලේටරේ ටියුන් කළවත් හරියන්නේ නැත්නම් ඒක මාරු කරන්න ඔය වගේ ගොඩක් දේවල් කරන්න වෙනවා එතකොට අපිට මේ පැත්ත ගැනත් වෙනම ඉගෙන ගන්න වෙනවා එතකොට අපිට පෙට්‍රල් කාබුලේටර් ගැන කතා කරපුවාම ඒක ගැන අපි කාබියුරේටර් ගැන වෙනම වීඩියෝ එකකදී අපිට ඒක ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. අලුත් ඒවා තියෙන්නේ අලුත් මොටරසයිකල් වල මේ කාබුලේටර් නැහැ. ඒ වුණත් තියෙන්නේ ඉන්ජෙක්ටර් කියලා වෙනම පෙට්‍රල් විදින පොඩි උපකරණයක් තියෙනවා. එතකොට ඒක පාලනය කරන්නේ කන්ට්‍රෝල් යුනිට් එකකින් ECU එකකින්. ECU. එතකොට මේ ECU එකෙන් පෙට්‍රල් කොයි වෙලාවෙද විදින්න ඕනි කොච්චරක් විදින්න ඕනද කොච්චර කාලයක් පුරාවට පෙට්‍රල් විදින්න ඕනද කියන එක තීරණය කරන්න සෙන්සර් සිග්නල් ගණනාවක් එනවා ක්‍රෑන්ක් සෙන්සර් ඊට පස්සේ ඔක්සිජන් සෙන්සර් ඊට පස්සේ කෑම් සෙන්සර් ඊගාවට හීට් සෙන්සර් අපි කියන්නේ මේ ටෙම්පරේචර් සෙන්සර් වෝටර් ටෙම්පරේචර් ඊගාවට TPS sensor එක total position sensor ඔයගේ ඒකටත් කරන්ට් එක ඕනි earth එක ඕනි තව sensor ගණනාවක් තියෙනවා එතකොට මේ වගේ දේවල් ගැන අපි ඉගෙන ගන්න ඕනි ඒක EFI ගැන ඉගෙන ගන්නකොට EFI සම්බන්ධයෙන් වෙනම වීඩියෝ එකක් ඉදිරියේදී ඔයාලට දෙනවා එතකොට ඒකෙදි ඉන්ජෙක්ටර් කොහොමද චෙක් කරන්නේ ඒවැයි දෝෂ මොනවද එතකොට ඒ වයරින් චෙක් කරන්න මේ sensor signal මොනවද ඕනි ECU එක චෙක් කරන්නේ කොහොමද මේ වගේ ගොඩක් දේවල් අපිට ඒකෙදි කතා කරන්න පුළුවන් වෙනවා. ඒක එක වීඩියෝ එකකින් නෙවෙයි වීඩියෝ ගණනාවකින් අපිට කතා කරන්න සිද්ධ වෙන මාතෘකාවක්. ඒතර මේ වගේ දෙයක් තමයි තියෙන්නේ. එහෙමනම් කරන්ට් එක නැති වුණොත් ගොඩක් දේවල් අපිට තියෙනවා හොයලා බලන්න. පෙට්‍රල් ආව නැති වුණොත් ගොඩක් දේවල් තියෙනවා අපිට හොයලා බලන්න. කතන්දරේ මේ තරම් සංකීර්ණයි නම් අපිට කරන්න තියෙන්නේ මෙහෙම දෙයක්. අපි දන්නවනේ පෙට්‍රල් ආවේ නැතුනොත් ඒත් මොටරසයිකල් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඉග්නිෂන් ආවේ නැතුනොත් ඒත් මොටරසයිකල් ස්ටාර්ට් වෙන්නේ නැහැ. මේ පද්ධති දෙකේම තව තව කොටස් ගණනාවක් මේවට එක්කව වෙලා තියෙනවා නම් අපිට හැම එකක් ගැනම මේ වෙලාවේදී කතා කරන්න බෑ. එහෙමනම් අපිට වැදගත්ම වෙන දේ තමයි ඇත්තටම දෝෂය තියෙන්නේ මොන පද්ධතියද කියන එක හරියටම අඳුනගන්න එක. ඒ කියන්නේ අපේ දෝෂයේ දිශානතියක් හොයාගන්න එකයි
මූලිකම වැදගත් කාරණේ. එහෙමනම් මම ඒ වෙනුවෙන් මූලිකවම පළවෙනියටම මෙන්න මෙහෙම දෙයක් කරන්න උත්සාහ කරනවා. ඒ තමයි මට මුලින්ම අවශ්‍ය කරනවා ඇතරම දෝෂය තියෙන්නේ මේ ඉග්නිෂන් පද්ධතියේද නැත්නම් පෙට්‍රල් පද්ධතියේද කියලා දැනගන්න. ඒ හින්දා මම මුලින්ම ඉග්නිෂන් පද්ධතිය ලේසි නිසා මම ඒක මේ විදිහට ටෙස්ට් කරනවා. දැන් මම ප්ලග් වයර් එක ගලවලා තියෙන්නේ. ප්ලග් එක ගලවලා තියෙන්නේ. මම ප්ලග් එක ප්ලග් වයර් එකට සම්බන්ධ වෙලා තියෙද්දිම ප්ලග් එක ගලවන්න මේ ප්ලග් එක එහෙමම සම්බන්ධ කරලා මෙහෙම දෙයක් කරනවා. දැන් අපි කියමුකෝ මේ ප්ලග් වයර් එක කියලා. මේ ප්ලග් වයර් එක දැන් මේ තියෙන්නේ ප්ලග් එක. ඔන්න ප්ලග් එක. මම කරන්නේ මේ ප්ලග් එකේ මේ පොට තියෙනවනේ. මේ පොටට මම සම්බන්ධ කරනවා වයර් එකක්. ඒ වයර් එක එන්ජින් එකේ බොඩියට ඇඩ් කරනවා. එන්ජින් එකේ බොඩියට සම්බන්ධ කරනවා. ඊට පස්සේ මම බලනවා මෙන්න මෙතන ස්පාක් එක කොහොමද පනින්නේ කියලා. මෙතන ස්පාක් එක කොහොමද තියෙන්න ඕනි? හොඳ නිල් පාටට තියෙන්න ඕනේ. බ්ලූ නිල් පාටට තියෙන්න ඕනේ. මෙතන රතු පාටට තිබුණොත් නිල් පාටට තිබුණොත් හොඳයි. රතු පාටට තිබුණොත් හොඳ නැහැ. ඒ කියන්නේ මොකක් හරි දෝෂයක් තියෙනවා. මෙතන අනිවාර්යයෙන්ම ස්පාකේ පනින්න ඕනි. හැබැයි නිකම්ම පනින්නේ නැහැ. අපි කික් කරන්න ඕනි. එහෙම නැත්නම් මෝටරේ ගන්න ඕනි. මෝටර් සයිකලේ. එතකොට තමයි මේ විදිහට ස්පාකයක් පනින්න ඕනි. එහෙමනම් මම ප්ලග් එක මේ විදිහටම අරගෙන ප්ලග් වයර් එකෙන් ගලවන්නේ නැතුව අර්ත් කරනවා. බොඩියට එන්ජින් බොඩියට අර්ත් කරනවා වයර් එකක් අරගෙන. ඊට පස්සේ මම කික් කරනවා. එහෙම නැත්නම් මෝටරේ ගහනවා. ඒ වෙලාවට නිල් එලියක් මෙන්න මෙතනින් පනින්න ඕනේ. එහෙම නිල් එලියක් පනිනවා නම් මගේ ඉග්නිෂන් පැත්ත හොඳයි. මෙහෙම පනින්නේ නැත්නම් ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් තියෙනවා. එහෙම නැත්නම් මෙතනින් පනින්න රතු පාට එලියක් නම් ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් තියෙනවා. මේ මගේ පළවෙනි ටෙස්ට් එක. දැන් මෙතෙන්දී නිල් එලියක් පනින්න නැතුව රතු එලියක් පනිනවා නම් මම මොකද කරන්න ඕනේ? මම ඊට පස්සේ කරන්නේ මේ ප්ලග් එක අයින් කරනවා. මේක අයින් කරනවා. මේ ප්ලග් টොප් එක තියෙනවනේ. ප්ලග් টොප් එකට මම සම්බන්ධ කරනවා ස්පාර්ක් ටෙස්ටර් එක. ස්පාර්ක් ටෙස්ටර් එකක් සම්බන්ධ කරනවා මේ ස්පාර්ක් ටෙස්ටරේ. මේ ස්පාර්ක් ටෙස්ටරේ අනිත් අග්‍රේ සම්බන්ධ කරනවා එන්ජින් බොඩියට. එතකොට බලනවා මෙතන කොහොමද ස්පාක් එක පනින්නේ කියලා. මෙතන ස්පාක් එක තියෙන්න ඕනි නිල් පාටට. මෙතන නිල් පාටට නැත්තම් ඒ කියන්නේ මෙතන ස්පාක් එක රතුයි නම් එනම් ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් තියෙනවා. ප්ලග් එක හොඳයි. මොකද ප්ලග් එක සම්බන්ධ කරලා තියෙද්දි රතු පාට ප්ලග් එක ගැලුවට පස්සේ රතු පාට. එහෙමනම් දෝෂය තිබිලා තියෙන්නේ ප්ලග් එකේ නෙවෙයි ප්ලග් එක හොඳයි. එහෙනම් ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් තියෙනවා. මේකේ එන්න ඕනේ නිල් පාටට. මෙතනින් පනින්නේ නැහැ කියන්නේ අනිවාර්යයෙන්ම ඒ ඉග්නිෂන් පද්ධතියේ දෝෂයක් වෙනවා. මේ තමයි මගේ දෙවෙනි ටෙස්ට් එක. එතකොට තුන්වෙනි, හතරවෙනි, පස්වෙනි ටෙස්ට් කොහාටද යන්න ඕනි? ඒක වෙන වීඩියෝ එකකදී සම්බන්ධ වෙනවා. ප්ලග් වයර් ටෙස්ට් කරන හැටි, ප්ලග් টොප් ටෙස්ට් කරන හැටි, ඉග්නිෂන් කොයිල්, CDI යුනිට්, පැට්නම් පොයින්ට්, ඊගාට මැගින්ටෝ කොයිල් එක, බැටරිය ඒව වෙනම වීඩියෝ එකකින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. දැන් මේ දෙකේදී මේ ටෙස්ටින් දෙකේදී මම මූලික අවබෝධයක් ගන්නවා ඉග්නිෂන් පැත්ත හොඳයිද නරකයිද කියලා දැනගන්න. නිල් පාට තියෙනවා නම් හොඳට ස්පාක් එනවා නම් ඕන ගැටුවක් නැහැ. එhmenan මගේ ඊළඟ ටෙස්ට් එක කොහාටද යන්නේ? පෙට්‍රල් පැත්තට. බලන්න මේකෙදි හොඳ නිල් පැහැදිලි එලියක් එනවා ස්පාක් එක වැඩ කරනකොට. මේකෙන් පැහැදිලි වෙනවා ස්පාක් එක හොඳයි කියලා. ඒ කියන්නේ ඉග්නිෂන් පැත්ත හොඳයි කියලා. කලින් ටෙස්ට් එකේදී නිල් එලියක් හොඳ නිල් එලියක් ආවේ නැති වුණොත් ස්පාර්ක් ප්ලග් එකෙන් ස්පාර්ක් ප්ලග් එකේ දෝෂයක් තියෙයිද නැද්ද කියන එක හරියටම තහවුරු කරගන්න තමයි අපි මේ ස්පාර්ක් ටෙස්ට් එක කරන්නේ. මෙතෙන්දී දෝෂයක් ආවොත් අපිට යන්න වෙනවා ඉග්නිෂන් පද්ධතියේ අනිත් කොටස් වලට. හැබැයි අපිට මෙතෙන්දී පැහැදිලිව පේනවා ස්පාර්ක් ටෙස්ට් එකේදී මේ ස්පාර්ක් ටෙස්ටරේදී බොහොම හොඳ නිල් එලියක් හොඳ ශක්තිමත් නිල් එලියක් තියෙනවා කියලා. මේකේ අපිට හොඳටම තහවුරු වෙනවා මේ මෝටර් සයිකල් එකේ ඉග්නිෂන් පද්ධතිය ඉතාම හොඳින් වැඩ කරනවා කියලා.
ඔයාට අමුතුවෙන් කියලා දෙන්න ඕනේ කරාමයක් වහලා තිබුණොත් වතුර එන්නේ නැහැ. ඒක අපි සාමාන්‍යයෙන් දන්න එදිනදා ජීවිතයේ දන්න සාමාන්‍ය සරල කාරණාවක්. දැන් ඒ වගේ තමයි මෝටර් සයිකල් එකේ තියෙන පොඩි කරාමයක්. කරාමේ ගන්නේ මේ වතුර නෙවෙයි පෙට්‍රල්. එතකොට පෙට්‍රල් තියෙන අපේ ගෙදර නම් උඩ ටැංකියේ වතුර තියෙනවා වගේ මේ මෝටර් සයිකලේ තියෙනවා ටැංකියක්. ඒකේ තමයි පෙට්‍රල් තියෙන්නේ. ඒක ගැන හොඳටම දන්නවා. එතකොට මෙන්න මේ ටැංකියේ මෙන්න මෙතනින් තියෙනවා පල්ලෙහාට උම් බටයක්. මේ බටේ තියෙනවා පොඩි කරාමයක්. මේ කරාමේ අරින්න මාන මෙන්න මෙහෙම කෑල්ලක් තියෙනවා. මේකේ දැන් මෝටර් සයිකලයට වෙනස් මම මෙන්න මෙහෙම ස්ථාන තුනක් පෙන්වන්නම්. මේ ස්ථානය ඕෆ්. දැන් ඒ හරියට මෙන්න මේකේ තියෙනවා ඊතර දැන් මේ සයිකලේ තියෙන විදිය නෙවෙයි ඔයාගේ සයිකල් එකේ වෙනස් වෙන්න පුළුවන්. හරි? ඔයා බලන්න මේ පොඩ්ඩක් මේකේ කොහොමද තියෙන්නේ කියලා. මේ ඊතලේ යොමු වෙලා තියෙන්නේ ඕෆ් කියන පැත්තට නම් ඔයාගේ කරාමේ වහලා තියෙන්නේ. එතකොට මේ සයිකලේ උඩින් තියෙනවා ඔන් කියලා පල්ලෙහා තියෙනවා රිසර්ව්. මේ රිසර්ව් කියන්නේ රිසර්ව්ඩ් කියන එක. ඒ කියන්නේ ආරක්ෂිත. දැන් මෙහෙමයිනේ. මේ ටැංකියේ තියෙන මෙන්න මෙහෙම බට් ලයින් දෙකක්. දැන් මේ බටේ පොඩ්ඩක් පල්ලෙහෙන් තියෙන්නේ මට ටිකක් කුට්ට වගේ අන්තට. දැන් ඔයාගේ සාමාන්‍යයෙන් ඔයා මෝටර් සයිකල් එකේ ටැප් එක හරවන්න ඕනි මෙන්න මේ අතට. ඒ කියන්නේ ඊතලේ උඩ අතට තියාගෙන තමයි ඒවා ධාවනය කරන්න ඕනි. දැන් ඊතලේ උඩ අතට තියනවා කියන්නේ ඔන් එකේ තියෙනවා. ඒ කියන්නේ මේ පෙට්‍රල් ටික දැන් මේ තියෙන පෙට්‍රල් ටැංකියේ පෙට්‍රල් තියෙනකොට මෙන්න මේ බටේ හරහා තමයි පෙට්‍රල් යන්නේ. ඇතරම් මීට වැඩිය අපේ මේ ටැංකිය මීටරේ ලොකුවට අඳිමු. දැන් මෙහෙම තමයි දැන් ඔන්න ඉන්ධන තියෙන්නේ. දැන් මෙන්න මේ බටේ දිගේ තමයි ඔන් එකට දාපුවාම පෙට්‍රල් ටික දැන් යන්න පටන් ගන්න. එතකොට ඊතලේ තියෙන දැන් ඔන්න උඩට. දැන් ඔය රිසර්ව් එකට කරකවපුවාම වෙන්නේ මේකයි. එතකොට ඊතලේ යොමු වෙන්නේ මෙන්න මේ පල්ලේ හතර තමයි ඊතලේ යොමු වෙන්නේ. මෙන්න මේ කෑල්ලේ. එතකොට වෙන්නේ මේකෙන් නෙවෙයි යන්නේ මෙන්න මේකේ. දැන් මොකද මේක පාවිච්චි කරන්න හේතුව මොකක්ද? රිසර්ව් එක තියෙන තව ටිකක් පල්ලෙහෙන්. ඒ කියන්නේ ඔයා ඔන් එකට කරකවපුවාම පෙට්‍රල් මෙන්න මේ මට්ටමට වෙනකන් හිඳුනට පස්සේ දැනගන්නවා දැන් පෙට්‍රල් ගහන්න ඕනි අවස්ථාවට ඇවිල්ලා තියෙන කියලා. මේ අවස්ථාවේදී ඔයාලට ටිකක් දුරට දුවන්න පුළුවන් මේ ෂෙඩ් එකකට යනකම්. එතකොට මෙන්න මේ අවස්ථාවට ආවට පස්සේ මෙන්න මේ පල්ලෙහා මෙන්න මේ අවස්ථාවට ආවට පස්සේ ඔයාගේ මෝටර් සයිකලේ මෙතනින් එහාට යන්න බෑ. එමනම් මේ ඔන් එකේදී තියෙනකොට පටස් කරලා පෙට්‍රල් ගහන්න ඕනේ. ඔයා කරාමේ ඕෆ් එකට කරකවලා නම් මෝටර් සයිකලේ ධාවනය කරන්නේ වැඩි දුරක් යන්න හම්බෙන්නේ නැහැ. ටික දුරක් යනකොටම සයිකලේ නතර වෙනවා. ඊට පස්සේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඒ හින්දා හොඳ කල්පනාවෙන් බලන්න. මේකත් වැදගත් දෙයක්. කරාමේ කොයි පැත්තටද කරකවලා තියෙන්නේ. ඒ වගේම රිසර්ව් කියන එකට කරකවලා නම් අනිවාර්යෙන් පෙට්‍රල් ඉවරලා ඇති. ඒ වෙලාවට ටැංකියට පෙට්‍රල් ටිකක් දාගන්න වෙනවා. පෙට්‍රල් කරාමේ ඉඳලා ඒ කියන්නේ පෙට්‍රල් ටැංකියේ ඉඳලා කාබ්ලියටරේ පැත්තට තෙල් යනවාද කියලා බලන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තමයි මේ කරාමේ ගාවෙන් ඔය විදිහට ගලවන එක. ගලවලා කරාමේ ඔන් එකට හරි රිසර්ව් එකට හරි කරකවපුවාම අනිවාර්යයෙන්ම තෙල් එන්න ඕනේ කරාමේ. තවත් දෙයක් තියෙනවා ඔතෙන්දී ඔයාලට ෆිල්ටරේ බ්ලොක් වෙලාද කියලා දැනගන්න පුළුවන් ක්‍රමයකුත් තියෙනවා. ඒ තමයි ෆිල්ටරේ ගාවෙන් ෆිල්ටරේ පව කළාට පස්සේ බටේ කරවපුවාම එතෙන්දිත්
කරා මේ ඔන් එකට හරි රිසර්ව් එකට හරි කරකවපුවාම පෙට්‍රල් එන්න ඕනේ එතන බටින්. එතන බටින් එනවා කියන්නේ ෆිල්ටරය හරහා පෙට්‍රල් එනවා කියන එක. දැන් මම මෙතෙන්දී නම් එක් කරන්නේ නැහැ. මෙතෙන්දී පෙට්‍රල් එනවා. ඒ කියන්නේ ටැංකියෙන් පෙට්‍රල් එනවා කියන එක තහවුරුයි. ඊට පස්සේ අපි යමු කාබ්ලේටර් එක ගාව කොහොමද මේ තෙල් එනවද නැද්ද කියන එක ටෙස්ට් කරන්නේ කොහොමද කියලා බලමු. කාබ්ලේටර් එක ගාවට තෙල් ඇවිල්ලාද කියලා බලන්න පුළුවන් ලේසිම අනිත් ක්‍රමය තමයි කාබ්ලේටරේ යට තියෙනවා මේ තෙල් චෙක් කරන්න පුළුවන් ඇණයක්. ඒ කියන්නේ තෙල් චෙක් කරන්න නෙවෙයි තෙල් එනවද කියලා බලන්න පුළුවන් ඇණයක් තියෙනවා. ඒ ඇණේ කරකවපුවාම පල්ලෙහාට තියෙනවා ඕවර්ෆ්ලෝ කියලා කියන්නේ ඕවර්ෆ්ලෝ බටේ. ඒ කියන්නේ තෙල් ඇතුළේ චේම්බර් එකේ සම්පූර්ණයෙන් තෙල් පිරුණාම අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩියෙන් පිරුණාම තෙල් පිට කරන්න තමයි මේ බටේ තියෙන්නේ. මෙතන අපි ඔය යට තියෙන ඇණේ කරකවපුවාමත් ඔය බටෙන් හරි එහෙම නැත්නම් ඇණෙන් හරි තෙල් එළියට එනවා. ඒක අපිට හොඳ ක්‍රමයක් තමයි කාබ්ලේටරේ ඇතුළට තෙල් ඇවිල්ලාද නැද්ද කියලා දැනගන්න පුළුවන්. දැන් අපි දන්නවා ටැංකියෙන් තෙල් එනවා කාබ්ලේටර් එකට පැහැදිලිවම එනවා කියලා හොඳටම පැහැදිලි. හැබැයි කාබ්ලේටර් එකේ චේම්බර් එකට පෙට්‍රල් ආවා කියලා එක පැහැදිලි වුණු පළියට අපිට කියන්න බෑ ඇත්තටම කාබ්ලේටර් එකෙන් පෙට්‍රල් හරියට විදිනවා කියලා. සමහරට කාබ්ලේටර් එකෙන් පෙට්‍රල් පොඩ්ඩක්වත් විදින්න නැතුව තියෙන්න පුළුවන්. එතකොට කොහොමදත් ස්ටාර්ට් වෙන්නේ? අපි කොහොමද මේක දැනගන්නේ? මම ඉස්සෙල්ලාම එයාර් ෆිල්ටර් එක ගලවනවා. දැන් මම ඔයාලට කලින් කිව්වා එයාර් ෆිල්ටර් එකේ දෝෂයක් ඒ කියන්නේ එයාර් ෆිල්ටර් එක සමාලාවට එක කුණු රෝඩු බැඳිලා දූවිලි බැඳිලා බ්ලොක් වෙන්න පුළුවන්. ඒ වගේ වෙලාවට එයාර් ෆිල්ටර් එක එක්ක සුද්ධ කරලා දාන්න නැත්නම් එයාර් ෆිල්ටර් එකක් අලුතෙන් දාන්න. එයාර් ෆිල්ටර් එක මොටර් සයිකල් එක ස්ටාර්ට් නොවෙන්නේ එයාර් ෆිල්ටර් එක ගොඩක් ලොකු හේතුවක් වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ස්ටාර්ට් වෙන්න අමාරු ගතියක්, හොර ගතියක්, මිස් එකක් වගේ දෙයක් තමයි ගොඩක් වෙලාවට එන්නේ. හැබැයි එහෙම නොවෙනවා කියලා කියන්නත් බෑ. හොඳටම උලන් එන එක මේ හිර වුණොත් එහෙම උලන් එන මාර්ගයේ හොඳටම එයාර් ෆිල්ටර් එකකින් අපහිර කළොත් අනිවාර්යෙන් ස්ටාර්ට් වෙන්නේ නැතු වෙනවා. ඒකත් වෙන්න පුළුවන්. ඒකට ඒක ගැනත් ආඩ් සැලකිලිමත් වෙන්න වෙනවා. දැන් මෙතෙන්දි මම කරන්න හදන්නේ ඒක ගැන බලන එක නෙවෙයි. කාබ්ලේටර් එකෙන් ඉන්ලට් මැනිෆෝල්ඩ් එකට පෙට්‍රල් විදිනවද කියන එක බලා ගන්න කරන පොඩි ටෙස්ට් එකක් තමයි මේ කරන්න හදන්නේ. මුලින්ම එයාර් ෆිල්ටර් එක ගලවන්න. ඊළඟට පත්තර කොළ කැල්ලක් අරගෙන රැලි හිටියට නවා ගන්න. මෙතෙන්දී මම කරන්න හදන්නේ මේ රැලි වෙන්න වෙත් නමාගත්ත පත්තර කොළ කැල්ල එයාර් ෆිල්ටර් එක සම්බන්ධ වෙච්ච තැනින් ඇතුළට ඔබනවා. ඒ කියන්නේ කාබ්ලේටර් එක තියෙන හරිය ඒ කේලෙට ගන්නවා. ඊට පස්සේ මම කික් කරනකොට මම බලනවා මෙතෙන්දී මේ පත්තර කොළේට පෙට්‍රල් විදිනවද කියලා. ඒ කියන්නේ විදින පෙට්‍රල් පත්තර කොළේ වදින්න එපේ. මම පත්තර කොළේ යහකට අරගත්තට පස්සේ පත්තර කොළේ තියෙන්න එපේ මේ පෙට්‍රල් ටික. මම මුලින්ම එහෙම කරලා බලනවා. දැන් බලන්න. පත්තර කොළේට පොඩ්ඩක්වත් පෙට්‍රල් වැදිලා නැහැ නේද? මම කියවනේ දූවිල්ලක් වගේ මේ යන්නේ. ඒ වගේම මෙතන ඇති වෙනවා වැකුම් එකක්. පීඩන අවපාතයක් ඇති වෙනවා. එතකොට තමයි මේ පෙට්‍රල් හොඳට ඇදිලා යන්නේ. මේකට තියෙන පොඩි උපක්‍රමයක්. ඒ තමයි මම පත්තර කොළ කැල්ල ආයිසරයක් ඔබනවා. ඔබලා මම අතින් පොඩ්ඩක් වහ ගන්නවා. මේකට
එතකොට මොකද වෙන්නේ? මෙතන දැන් ඇති වෙනවා ලොකු වැකුවම් එකක්. මේ ලොකු වැකුවම් එකට දැන් ඇදෙන්න වාතය නැහැ. ඇයි? මම කතා කරගෙන ඉන්නේ. එතකොට ඇදෙන්න වෙන තැනක් තියෙනවා වෙන කවුලක්. ඒ තමයි පෙට්‍රල් වෙන කවුල. එතකොට ගොඩාක් පෙට්‍රල් එක සැරේ ඇදිලා එනවා. අන්න ඒ පෙට්‍රල් ටික පත්තර කොළේ වදින්න ඕනි. කාබුලේටර් එකකින් පෙට්‍රල් හරියට එන්න විදියට ඒ ක්‍රියාවලිය හරියට සිද්ධ වෙනවා. මේ බලන්න පත්තර කොළ කෑල්ල හොඳට තෙමිලා පෙට්‍රල් වලින් මේකෙන් මට තහවුරු කරගන්න පුළුවන් කාබුලේටර් එකකින් පෙට්‍රල් විදිනවා කියලා. මේක කාබුලේටරේ ක්‍රියාකාරීත්වය ගැන හොඳ සාක්ෂියක්. එහෙමනම් කාබුලේටරේ හරියට වැඩ කරනවද නැද්ද? කාබුලේටරේ මේකේ මට කියන්න බෑ කාබුලේටරේ වාතයත් එක්ක මිශ්‍ර කරන්නේ එවන පෙට්‍රල් නිසි අනුපාතයට එවනවා කියන එක මට කියන්න බෑ. ඒක නිසි අනුපාතයට තියෙන්න ඕනි හරියට ස්ටාර්ට් කරනවා. මේකෙදි මට හරියටම කියන්න පුළුවන් පෙට්‍රල් ඇත්තටම කාබුලේටරෙන් විදිනවද නැද්ද කියලා. මෝටර් සයිකලේ ස්ටාර්ට් වෙන්නේ නැත්තේ ඇත්තටම පෙට්‍රල් එන්නේ නැති හින්දාද කියලා බලන්න පුළුවන් තවත් එක ක්‍රමයක් තියෙනවා. හැබැයි මේක හැම වෙලාවෙම සාර්ථක වෙන්නේ නැහැ. විශේෂයෙන් ඔයාගේ මෝටර් සයිකල් එක කික් ස්ටාර්ට් වර්ගයේ එකක් නම්, ඒ කියන්නේ මෝටරේ ගහන්න බැරි එකක් නම් මේක එච්චරම සාර්ථක නැහැ. අනිත් දේ තමයි මේක මේ ටෙස්ට් එක කරන පුද්ගලයා අනුවත් ඒක තීරණය වෙනවා. එයාට ඒ තරම් අත්දැකීමක් නැත්නම් මේ වගේ ටෙස්ට් එකකට මේ ටෙස්ට් එකේ ඒ තරම් ගොඩක් සාර්ථක වෙන්නේ නැහැ. මේකෙදි කරන්නේ විශේෂයෙන්ම කාබුලේටර් ක්ලීනර් WD-40 වගේ දෙයක් තමයි ගන්නෙ. මේකෙදි මම මේක ස්ප්‍රේ කරනවා. එයා ෆිල්ටර් එක ගලවලා එතන ඒ කවුල් වෙන් තමයි මම ස්ප්‍රේ කරන්නේ. පෙට්‍රල් ඉස්සෙල්ලාම පෙට්‍රල් මම කට් ඔෆ් කරගන්නවා. ඒ කියන්නේ තියෙන පෙට්‍රල් ටික අයින් කරනවා. තියෙන පෙට්‍රල් ටික සම්පූර්ණයෙන්ම ඒ කියන්නේ කාබුලේටරේ අර යට ඇනේ කරකෝලා එතනින් මම මේ පෙට්‍රල් ටික යවනවා. පෙට්‍රල් ටික යවලා ඉවරලා ඊට පස්සේ කාබුලේටරේට පෙට්‍රල් එන මාර්ගය මම ක්ලෑම්ප් එකකින් වහලා දානවා. බටේ මෙරිකලා. ඊට පස්සේ දැන් තවදුරටත් පෙට්‍රල් එන්නේ නැහැ. තව මම මෝටර් සයිකලේ ස්ටාර්ට් කරලා ස්ටාර්ට් වෙන්න ඇරලා නතර වෙන්න මැරලා තවත් ක්ලික් කරලා ස්ටාර්ට් වෙන්නෙම නැති තත්ත්වයට හදා ගන්නවා මේ ටෙස්ට් එකේදී. ඊට පස්සේ කරන්නේ මම මේ ක්ලික් කරන වෙලාවේදී එහෙම නැත්නම් මෝටරේ ගහන වෙලාවේදී මම මේ කාබුලේටර් ක්ලීනර් ටිකක් ගහනවා මේ එයා ෆිල්ටර් කටෙන් ඇතුළට යන්න. එතකොට සයිකලේ ස්ටාර්ට් වෙන්න වගේ යනවා නම් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ස්ටාර්ට් වෙන්න වගේ යනවා නම් ඒකතරත් අපිට දැනගන්න පුළුවන් කලින් ස්ටාර්ට් නොවුනේ පෙට්‍රල් ආපු නැති නිසා දැන් ස්ටාර්ට් වෙන්නේ මේ ඉන්ධනයක් ආපු නිසා. එහෙනම් ඒකත් හොඳ දිශානතියක් මේ මෝටර් සයිකලේ ස්ටාර්ට් නොවෙන්නේ මේ මොකක් හින්දාද කියලා දැනගන්න.
මේ තාක් අපි කතා කරපු මේ වීඩියෝ එකේ අන්තර්ගතය තුලින් අපි ඉගෙන ගත්තා එන්ජින් එකක් මෝටර් සයිකල් එන්ජින් එකක් ස්ටාර්ට් වෙන්න වැදගත් වෙන ප්‍රධානම සාධක දෙක ගැන. හැබැයි මේ සාධක දෙක සම්බන්ධයෙන් සියලු කරුණු අපි කතා කළෙත් නැහැ. ඒක ගැඹුරටම ගියෙත් නැහැ. විශේෂයෙන් ගත්තොත් ඉග්නිෂන් පද්ධතිය ගැන සියලු කාරණා අපි කතා කළේ නැහැ. ඒක තව කතා කරන්න බොහෝ දේවල් තියෙනවා. ඒකට අපි වෙනම වීඩියෝකින් කතා කරන්න වෙනවා. ඒ වගේම කාබුලේටර් පැත්ත, ඒ කියන්නේ එයාර් ෆුවල් මික්ස්චර් රේෂියෝ සම්බන්ධයෙන් තියෙන කාබුලේටර් පැත්ත ගැනත් අපි කතා කළේ නැහැ. අපි දල අදහසක් විතරයි ගත්තේ. ඇත්තටම පෙට්‍රල් එනවද නැද්ද කියලා දැනගන්න මූලික දිශානතිය ගත්ත එක විතරයි. හොයාගත්ත එක විතරයි අපි මේ වීඩියෝ එකේදී කතා කළේ. ඔයා දන්නවා එන්ජින් එකක් මෝටර් සයිකල් එන්ජින් එකක් විතරක් නෙවෙයි ඕනෙම එන්ජින් එකක් ස්ටාර්ට් වෙන්න පෙට්‍රල් එන්ජින් එකක් ස්ටාර්ට් වෙන්න වැදගත් වෙන ප්‍රධාන සාධක පහක් තියෙනවා. පළවෙනි සාධකය තමයි ඉග්නිෂන්. දෙවෙනි එක අපිට කියන්න පුළුවන් එයාර් ෆුවල් මික්ස්චර් රේෂියෝ. ඒ කියන්නේ ඉන්ධන වාතය මිශ්‍ර වෙන අනුපාතය. ඒකට කාබුලේටර් මොඩල් EFI කියන්නේ ඉලෙක්ට්‍රොනික ෆුවල් ඉන්ජෙක්ෂන් කම්පියුටර් තියෙන ඉන්ජෙක්ටර් තියෙන මොඩල් එක. මේ ප්‍රධාන සාධක දෙක ඇරුණාම අපිට තව වැදගත් සාධක තුනක් තියෙනවා. එකක් තමයි කම්ප්‍රෙෂන්. තුන්වෙනි සාධකය කියලා ගන්න පුළුවන් කම්ප්‍රෙෂන්. ඒ කියන්නේ පීඩනය. ඊළඟ කාරණේ ගන්න පුළුවන් ටයිමින් එක. ඒ කියන්නේ මේ හැමදේම සිද්ධ වෙන්න ඕනේ නියමිත වෙලාවක් තියෙනවා. එන්ජින් එක සම්බන්ධයෙන් ගත්තාම ටයිමින් දෙකක් තියෙනවා. ඉග්නිෂන් ටයිමින් සහ වෑල් ටයිමින්. අපිට මේව ගැන කතා කරන්න තියෙනවා ඉදිරියේදී. ඊළඟට වැදගත්ම දේ තමයි ක්‍රැන්කින් ස්පීඩ් එක. ඒ කියන්නේ ස්ටාර්ට් කරන වේගය. අපි හිමීට ස්ටාර්ට් කරාට ස්ටාර්ට් වෙන්නේ නැහැ. ක්ලච් ප්ලේට් ගිහලා නම් එතකොටත් එන්ජින් එක කැරගෙන්නේ නැහැ. එතකොටත් ස්ටාර්ට් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මෝටර් සයිකලේ මෝටරයක් තියෙනවා නම් මෝටරේ ස්පීඩ් කැරගෙන්නේ නැත්නම් එතකොටත් මෝටර් සයිකලේ ස්ටාර්ට් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් මේ ඊතුරු සාධක ගැන අපිට කතා කරන්න තව ඉතිරිලා තියෙනවා තව ඉදිරි වීඩියෝ වලදී. එහෙමනම් සුබ දවසක්.